හම්බෙන චාන්ස් එකෙන් හොඳ සෙල්ලම් කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඇත්තටම මං කැමති ලෝකේ හොඳම පිතිකරුවා වෙන්න. ඉතින් මං ඒකට මං පුළුවන් උපරිම මහන්සි වෙනවා. මොකද ලංකාවේ ඉන්න හොඳම පිතිකරු පැතුම් නිසා. Hey ඉස්සර මතක කවදාවත් වෙන්නේ නෑ අමතක මතකයි මට අද වගේ තාමත් නෑ වෙනස් වෙන්නේ නෑ ඒ දේවල් කවදාවත් නෑ එදා එදිනේ ඒ ගෙවිලා ගිය දවස් යාඥා කරන්නේ වෙනුවෙන්ම තව තවත් ඒ දවස් මේ ගෙවිලා යන්නේ තව සුස්තිමත් දවස් මේ ගෙවිලා යන්නේ තව සුස්තිමත් සුදේ අගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස්. සුස්තිමත් දවස්, සුස්තිමත් දවස්, ඒයි ගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස්, සුස්තිමත් දවස්, ඒ සුස්තිමත් දවස් ගෙවිලා යන්නේ ආයෙත් එන්නේ නෑ ඒ දවස්. වෙනම ස්තුතිමත් තවත් ඒයි සුස්තිමත් දවස් ඒයි අගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස් සුස්තිමත් දවස් ඒයි සුස්තිමත් දවස් ඒයි අගෙවිලා යන්නේ ආයෙත් එන්නේ නෑ ඒ දවස්. ඒයි..